ක්‍රියේටිව් කොමන්ස් කියන්නේ තනිකර බොරුවක්ද ප්‍රෝඩාවක්ද වංචාවක්ද කියලා මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ආයුබෝවන් යාළුවනේ. ඔන්න ටික කාලයකට පස්සේ මම ආයෙත් ආවා. මට මේ දවස් ටිකේ ගොඩක් වෙලාව තිබ්බේ නැහැ වීඩියෝ එකක් හදන්න. ඒත් මගේ මේ YouTube යාළුවෝ නිතරම මට මැසේජ් දානවා, කමෙන්ට් දානවා කොපිරයිට් ගැන කතා කරපු වීඩියෝ එක ගැන තව විස්තර දෙන්න කියලා. ඉතින් ඔන්න මම අද ආයෙත් ආවා මේ වීඩියෝ එක ගැන ටිකක් කතා කරන්න. මම මුලින්ම ඔයගලන්ට හැම කෙනෙක්ටම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. අපේ මේ channel එකට subscribe කරලා ගොඩාක් කට්ටිය සම්බන්ධ වෙලා ඉන්නවා. ඔයගලන්ට ගොඩක් ස්තුතියි. මේ ඉතාමත් සුළු කාලයකින් ඉතින් හරිම සතුටුයි මේ ගැන. තවත් ඔයගොල්ලෝ අපිත් එක්ක රැඳී ඉන්න. ඔයගොල්ලෝ දැන්ට subscribe කරලා නැත්නම් අපේ channel එකට subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට අපි කරන අලුත් වීඩියෝ ඔක්කොම ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඉතින් ගොඩක් ස්තුතියි අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවට. මේ වීඩියෝ එක බලලා ගොඩක් කට්ටිය ගොඩක් ස්තුති කරලා තිබුණා නොදන්න දෙයක් කියලා දුන්නා කියලා. ඒත් සමහර අය කියලා තිබුණා මේක මේ creative comment කියන එක තනිකර බොරුවක්, මේක පාවිච්චි කරන්න එපා, ඒගොල්ලන්ගේ account block වුණා, ඒ වගේ කොට ගොඩක් කරදරුණා කියලා. අපි බලමු. අපි දැන් බැලුවොත් මේ කමෙන්ට් මේ වීඩියෝ එකට දාලා තියෙන කමෙන්ට් වල මෙන්න මේ මෙතන අපේ යාළුවෝ කියලා තියෙනවා මේ වීඩියෝ එක දාලා ටික දවසක account එක සස්පෙන්ඩ් වුණා කියලා. එහෙම තව කට්ටිය බැනලත් තිබුණා. මේ දේ කරන්න ගිහිල්ලා මේ දේ කරලා ඒගොල්ලන්ගේ account block වුණා, වීඩියෝ වලට copyright ප්‍රශ්න ආවා කියලා. අපි ඇත්තටම මේ copyright ප්‍රශ්නේ creative comment කියන්නේ මොකක්ද? මේ දේ කරොත් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් වෙනවද? කොයි විදිහටද මේක කරන්න ඕනේ කියලා හැම දෙයක්ම මම මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. එතකොට ඔයගොල්ලන්ට මේ කොපිරයිට් ගැන තියෙන ප්‍රශ්නේ සම්පූර්ණයෙන්ම හිතින් අයින් කරලා ඔයගොල්ලන්ට මේ වැඩේ කරන්න පුළුවන්. අපි බලමු YouTube platform එකේ අපි ඒගොල්ලන්ගේ ගයිඩ්ලයින් තියෙනවා. ඒ කියන්නේ අපිට කරන්න පුළුවන් දේවල්, අපි නොකළ යුතු දේවල් හැම දෙයක්ම ඒගොල්ලෝ අපිට කියලා දීලා තියෙනවා. ඉතින් අපි මම මේක කියනකට වඩා හොඳයි කෙලින්ම ඒගොල්ලන් ගයිඩ්ලයින් වලට ගිහිල්ලා බලුවාම ක්‍රියේටිව් කමෙන්ට් කියන්නේ මොකක්ද කියලා ඔයගොල්ලන්ට ලේසියෙන් තේරුම් ගන්න පුළුවන්. මෙන්න මේ තියෙන මේ ගයිඩ්ලයින් තමයි. දැන් මෙතන ක්‍රියේටිව් කමෙන්ට් කියන්නේ මොකක්ද කියලා තියෙනවා. ක්‍රියේටිව් කමෙන්ට් කියන්නේ ඒක ස්ටෑන්ඩඩ් එකක්. ඒ ස්ටෑන්ඩඩ් එකට අනුව මම හැම දෙයක්ම මේ කියන්නේ මේක සම්පූර්ණ විස්තරය ඔයාලට කියන්න යන්න. ඔයාලට ඉංග්‍රීසි තේරෙන කට්ටියට මේක බලන්න පුළුවන්. මම මෙන්න මේ දේ ඔයගොල්ලන්ට highlight කරනවා. දැන් මෙතනින් කියන්නේ අපි කවුරු හරි වීඩියෝ එකක් content එකක් create කරන කෙනා වීඩියෝ එකක් අප්ලෝඩ් කරනකොට ඒ වීඩියෝ එකට YouTube standard copyright එක වෙනුවට creative commons copyright එක add කරොත් එහෙම මෙන්න මේ දේ තමයි ඒ වීඩියෝ එකත් එක්ක copyright පැත්තෙන් සම්බන්ධයෙන් තියෙන්නේ. මම මේක සිංහලට translate කරොත් මෙතන මේක කියවෙන්නේ ඔයා වීඩියෝ එක හදපු කෙනා වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරනකොට creative commons copyright එක දුන්නොත් එහෙම මේකෙන් අදහස් කරන්නේ මෙන්න මෙතන හොඳටම කියලා තියෙනවා. ඔයාගේ වීඩියෝ එක YouTube community එකට, ඒ කියන්නේ YouTube එක පාවිච්චි කරන ඕනම කෙනෙකුට ආයෙත් ඒ වීඩියෝ එක reuse and edit that video. දැන් අප්ලෝඩ් කරපු කෙනා මේ copyright creative commons copyright පාවිච්චි කරොත් එහෙම ඕනම කෙනෙකුට ඒ වීඩියෝ එක ආයෙත් වෙන තැනකද පාවිච්චි කරන්නත් පුළුවන්. ඒක ඒ විදිහටම පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ආයෙත් edit කරලා පාවිච්චි කරන්න පුළුවන් කියන දේ තමයි මෙන්න මෙතනින් අදහස් කරන්නේ. යාළුවනේ දැන් ඔයා මේ මම ඔයාලට පෙන්නුවා වගේ ඔයගොල්ලෝ හොඳටම දැක්කා YouTube එකේ නීති වලට අනුව creative commons කියන්නේ හොර දෙයක් නෙමෙයි, illegal දෙයක් නෙමෙයි, වංචාවක් ප්‍රෝඩාවක් නෙමෙයි. මෙතන දැන් මේ මම අන්ඩර්ලයින් කරලා තියෙන වාක්‍යෙම ඔයගොල්ලන්ට හොඳටම තේරුණා. creative commons tag කරලා තියෙන copyright තියෙන වීඩියෝ එකකින් අපිට මොකද කරන්න පුළුවන් කියලා. දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් සාක්ෂි ඇතුව මේක ස්කෑම් එකක් නෙමෙයි, ප්‍රෝඩාවක් නෙමෙයි. මොකද මම මේ දේ කරා. ඒක නිසා මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් හරියටම මේක බොරුවක් නෙමෙයි කියන එක මම ඔප්පු කරන්න. හැබැයි ඊට කලින් දෙයක් කියන්න තියෙනවා. ගොඩක් යාළුවෝ අහලා තිබුණා මේ දේ ගැන කිසිම ලංකා YouTuber කෙනෙක් කතා කරන්නේ නැහැ. අනික එක ඇයිවා මේක දැනගෙන ඔයා මේක කරන්නේ නැත්තේ කියලා. මුලින්ම මම කියන්න කැමතියි මොකද මම ෆුල් ටයිම් YouTuber කරන කෙනෙක් නෙමෙයි. මට ෆුල් ටයිම් ජොබ් එකක් තියෙනවා. ඒක නිසා මේ වගේ දෙයකට මට 100% කාලය යොමු කරලා මේකෙන් සල්ලි හොයන්න මට වෙලාවක් නැහැ ඇත්තටම. ඒක තමයි පළවෙනි හේතුව. දෙවෙනි දේ තමයි මේ වගේ වීඩියෝ හදා එකම ටැස්ක් එකක් කරන්න මට එච්චරම කැමැත්තක් නැහැ. මොකද මම කැමති මම දන්න දෙයක් ඕගොල්ලොත් හැමෝත් එක්කම ඕගොල්ලන්ට මේ කියලා දීලා ඒ වගේ වීඩියෝ channel එකක් කරන්න.
මොකද නැත්තම් කොපි ඇන්ඩ් පේස්ට් කරන වීඩියෝ කොපි කර කර අනිත් පැත්තට දාලා channel එකක් හදලා සල්ලි හොයන එක මම එච්චර ආස දෙයක් නෙමෙයි. ඇත්තට මම මේ දන්න හැම දෙයක් මොගලන්ට එකින් එක කියලා දීලා දන්න දේ හැමෝත් එක්කම බෙදා ගන්න එක තමයි මම YouTube channel එකෙන් කරන්න ආස. අන්න එක තමයි දෙවෙනි කාරණේ. දැන් මම කිව්වා වගේ මම ඔයගලන්ට ඔප්පු කරන්නම් කොහොමද Creative Commons fake එකක් නෙමෙයි ප්‍රෝඩාවක් නෙමෙයි කියන දේ මට මේ මොහොත ඔප්පු කරන්න පුළුවන්. මම මේක කරා මෙන්න බලන්න. මෙන්න මේ channel එක මම දැනට මාස 7කට විතර කලින් තමයි හැදුවේ. ඒත් මම ඔයගලන්ට කිව්වා වගේ මම මේකට ගොඩාක් කාලේ නාස්ති කරේ නෑ. ඒ කියන්නේ දවස් ගානේ වීඩියෝ හදලා දාලා මේකෙන් සල්ලි උපයන්න බලාපොරොත්තුවක් ඇතුව නෙමෙයි මම මේක කරේ. මේක අර මම ඔයගලන්ට කියන්න කලින් ඒ කියන්නේ Creative Commons ගැන කියන්න කලින් මේක ඇත්තක්ද බොරුවක්ද කියලා හරියටම ටෙස්ට් කරන්නත් අවශ්‍ය නිසා තමයි මම මේ channel එක කරේ. දැන් මේ බලන්න මේ channel එක මම කරේ අපිට වීඩියෝස් වලට ගියාම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. පළවෙනි වීඩියෝ එකම මම දැම්මේ මේ මම ඔයගලන්ට කියලා දීපු විදිහට top 5 cars 2019 මේ දැන් මාස 6කට කලින් තමයි මේ වීඩියෝ එක දැම්මේ. මේ තව top 10 එකක් තියෙනවා. හරි. ඕගලන්ට දැන් මේක දකින විදිහට මේකට මේ channel එකට වැඩි views නැහැ, වැඩි subscribers ලා නැහැ. මොකද මම මේක කොහෙත්ම promote කරේ නැහැ. කිසිම තැනක මේක ගැන මම කතා කරෙත් නැහැ. මේක ඇත්තටම ටෙස්ටිං එකක් විදිහට තමයි කරේ. සමහරක් යාළුවෝ කියයි දැන් මේ channel එක ඔයාගම කියලා කොහොමද මේ ඔප්පු කරන්න කියලා. ඉතින් ඒක ඔප්පු කරන්න මම මේක admin panel එකට යනවා. මෙන්න බලන්න. දාපු වීඩියෝ ඔක්කොම පෙන්නුම් කරනවා. මේ තියෙන මම දාපු පළවෙනි වීඩියෝ එක. හරි. ඒ කිසිම වීඩියෝ එකක් YouTube එකෙන් තහනම් කරලත් නැහැ. බෑන් කරලත් නැහැ, මුකුත් කරලා නැහැ. මේ බලන්න. එකම එකකටවත් copyright strike එකක් වැදිලත් නැහැ. ඔයගලන්ට ඒක හොඳට පේනවා. දැන් මේ channel එක මම හදලා පළවෙනි වීඩියෝ එක අප්ලෝඩ් කරලා මාස 6කටත් වැඩි. හරියට මාස 6ක් කියලා මෙතන පෙන්නනවා. ඉතින් මාස 6ක් ඇතුළත copyright ප්‍රශ්නයක් තිබ්බනම් එහෙම මොකක් හරි දෙනවා කවුරු හරි claim කරලා මේ channel එක බෑන් කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. නමුත් එහෙම උනේ නැහැ. මොකද මම අර කියපු විදිහට Creative Commons කියන එක අපිට අපි කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රශ්නේ මම හිතන්නේ අපිට මෙතනින් විසඳගන්න පුළුවන්. මේක හොඳම උදාහරණය තමයි Creative Commons අපිට පාවිච්චි කරන්න පුළුවන්ද බැරිද මේක illegalද නැද්ද කියන එක. මේ channel එක මම ඔයගලට කියපු විදිහට ටෙස්ටිං එකක් විදිහට කරේ. මේකට subscribers ලා 1000ක් ආවෙත් නැහැ. view time එක පැය 4000කුත් නැහැ. ඒක නිසා මම මේකට AdSense claim කරේ නැහැ. AdSense enable කරන්න ඔයගොල්ලෝ දන්නවා ඒ limitation එක තියෙනවා. subscribers ලා 1000 සහ අවුරුද්දක් ඇතුළත පැය 4000ක් view time එක තියෙන්න ඕනේ. ඒක නැති නිසා මට ඒක enable කරන්න බෑ මේකට. වීඩියෝ පැත්තෙන් ගත්තාම කිසිම strike එකක්, කිසිම complaint එකක් ඔයගොල්ලන්ට මේ පෙන්නනවා. කිසිම දෙයක් මේ වෙනකොට මාස 6ක් ඇතුළත මේ channel එකටවත් මේ වීඩියෝ වලටවත් වැදුනේ නැහැ. ඒක තමයි අපේ යාළුවෝ ගොඩක්ම අහපු දේ. මේක ලීගල්ද නැත්තම් YouTube එකෙන් තහනම් වෙනවද බෑන් වෙනවද එහෙම කියලා ගොඩක් යාළුවෝ කියලා තිබුණා. මම දැක්කා මේ දේ කරන්න කියලා මේ Creative Commons පාවිච්චි කරන්න කියලා ඒගොල්ලන්ගේ channel බෑන් වුණා කියලා. සස්පෙන්ඩ් වුණා කියලා. මම දැන් ඕගොල්ලන්ට පෙන්නන්නම් සස්පෙන්ඩ් වෙන්න පුළුවන් ක්‍රම. ඒ යාළුවනේ මම තවදුරටත් ඔප්පු කරන්නම්. මම මේ මගේ channel එකට මෙන්න මෙතෙන්ට දාපු වීඩියෝ එක Creative Commons වීඩියෝ එකක්. මම හදපු එකක් නෙමෙයි. මේක මම YouTube එකේ තිබිලා ගත් එකක් කියලා. දැන් අපි search එකක් කරොත් එහෙම top 5 cars කියලා මෙහෙම search එකක් කරොත් එහෙම ඔයගොල්ලන් පෙන්නනවා මෙන්න මේ වීඩියෝ එක. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මම අර කලින් පෙන්නපු විදිහට Creative Commons activate කරාට පස්සේ මෙන්න මේ වීඩියෝ එක තමයි පෙන්වන්නේ. දැන් ඔන්න බලන්න මේ වීඩියෝ එක ඇතුළට ගියට පස්සේ ඔන්න වීඩියෝ එක පටන් ගන්නවා. මම ඊට පස්සේ මගේ channel එකේ මගේ channel එක ඒ channel එකේ වීඩියෝ එක on කරනවා. අන්න දැක්කද? මේ එකම වීඩියෝ එක මම අර channel එකෙන් download කරලා මම upload කරා. කිසිම වෙනසක් කරේ නැහැ. music එක පවා ඒ තිබිච්ච වීඩියෝ එකමයි දැම්මේ. කිසිම වෙනසක් කරේ නැහැ. නමුත් මම ඔයගොල්ලන්ට කියපු විදිහට මේක දැන් මේ අප්‍රේල් 11 වෙනිදා අප්ලෝඩ් කරලා තියෙනවා. මාස 6කටත් වැඩි. නමුත් කිසිම ක්ලේම් එකක් නැහැ. කිසිම ප්‍රශ්නයක් උන්නේ නැහැ. මොකද ඒක Creative Commons
කොපිරයිට් වලට ඇතුළත් වෙච්ච නිසා. මේ තියන්නේ අපි අයිත් බලුවොත් එහෙම ඔයාලට පේනවා ඒ අර වීඩියෝ එකම තමයි තියෙන්නේ. අපි දැන් බලමු මොන හේතුව නිසාද අපි මේ වගේ වීඩියෝ දැම්මහම අපේ channel එක සස්පෙන්ඩ් වෙන්නේ, අපේ වීඩියෝ බෑන් වෙන්නේ කියලා. දැන් මේ අපේ මේ යාළුවා කියන විදිහට මේවා දැම්මහම සස්පෙන්ඩ් වෙනවා. ඒකට හොඳ හේතුවක් තියෙනවා. ඒක දැන් මම ඔයගලන්ට පෙන්නුම් කරලා දෙන්නම්. අපි වීඩියෝ දානකොට එක පාරටම ඒ කියන්නේ හිතන්නේ බලන්නේ නැතුව තව කෙනෙක් ක්‍රියේටිව් කමන්ට්ස් දැම්ම පළියට ඒක අරගෙන අනිත් පැත්තට අපි දාන එකේ රිස්ක් එකක් තියෙනවා ඇත්තටම. ඒක ගැන මම කියලා දෙන්නම්. දැන් ඒක බලමු ඒක කොහොමද වෙන්නේ කියලා. දැන් අපි එක්සැම්පල් එකක් හැටියට ගත්තාම මම මෙන්න මේ විදිහට සර්ච් එකක් කරනවා Game of Thrones ගැන. ඒක වල සර්ච් කරාම මට ඕන තරම් වීඩියෝ එනවා. මේක දැන් ගොඩක් හැමෝම හොයන ටොපික් එකක් නේ. ඒක නිසා හොයන ටොපික් වලට මේ දේ يعني මේ රිස්ක් එක වැඩි. ඔන්න බලමු කොහොමද වෙන්නේ කියලා. දැන් මම අර ඔයගොල්ලන්ට කලින් පෙන්නපු විදිහට ක්‍රියේටිව් කමන්ට්ස් ඇක්ටිවේට් කරනවා. ඔයගොල්ලන්ට පේනවා Game of Thrones season 8 එකට ට්‍රේලර් තියෙනවා. මේ ට්‍රේලර් තියෙනවා. නමුත් දැන් මේක අප්ලෝඩ් කරපු කෙනත් කරලා තියෙන්නේ ඇත්තටම වැරද්දක්. ඔයාලට තේරෙනවද මම කියන්නේ? ඒ කියන්නේ මේක මුලින් අප්ලෝඩ් කරපු කෙනාට කොහෙත්ම නීතියෙන් YouTube නීතියෙන් අයිතියක් නැහැ මේක common creative copyright එක යටතේ අප්ලෝඩ් කරන්න. මොකද මේක එයා හදපු වීඩියෝ එකක් නෙමෙයි. මේක තවත් කෙනෙකුට අයිති වීඩියෝ එකක්. ඒක නිසා දැන් ඕගොල්ලෝ හදිසියෙවත් දැන් මේ බලන්න. දැන් මේ වගේ ට්‍රේලර් එකක් ගත්තොත් එහෙම ඕගොල්ලෝ මේක සර්ච් කරද්දී Creative Commons ෆිල්ටර් එක ඇක්ටිවේට් කරලා ඒක තිබ්බ පළියට ඒක ඇක්ටිවේට් කරලා සර්ච් කරද්දී Creative Commons තිබ්බ පළියට වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලන්ගේ channel එකට දැම්මොත් එහෙම කිසිම දෙයක් හොයන්න බලන්නේ නැතුව ඔයා මොකක්ද ඒ කියන්නේ ඔයා හොයන කරන ටොපික් එක ගැනවත් ඔයා තේරුම් ගන්න නැතුව අනිත් පැත්තට වීඩියෝ එක දැම්මොත් එහෙම අන්න එතනදී තමයි ඔයාගේ වීඩියෝ එක ඔයාගේ channel එක බෑන් වෙන්න ඉඩ තියෙන්නේ. මොකද ඔයා වීඩියෝ එකක් දාන්න කලින් කල්පනා කරන්න ඕනේ මේ වීඩියෝ එක ඇත්තටම කවුද හැදුවේ? මේකේ අයිතිකාරයා කවුද? මේ දැන් දාලා තියෙන කෙනා මේකේ ඔරිජිනල් අයිතිකාරයද? ඔරිජිනල් අයිතිකාරයා නම් මේ වීඩියෝ එක අරගෙන මම දැම්මට කිසි ප්‍රශ්නයක් නැහැ. නමුත් දැන් මේ වගේ ගොඩක් කට්ටිය දන්න Game of Thrones කතාවේ වීඩියෝ එකක් මේ අමුතු නම් තියෙන channel වලින් දාලා තියෙනවා. ඒ channel එකකට මේ ට්‍රේලර් එකේ අයිතිය තියෙනවද? දැන් ගොඩක් දුරට මම හිතන විදිහට නම් ඒ ආයත මේ වීඩියෝ එක දාන්න අයිතිය නැහැ. නමුත් ඒක ඒගොල්ලෝ අප්ලෝඩ් කරන වෙලාවේ copyright හැටියට Creative Commons copyright filter එක activate කරලා තියෙනවා. ඒක හැමෝටම කරන්න පුළුවන් දෙයක්. දැන් මම හිතාමතාම YouTube එකට මට අයිති නැති වීඩියෝ එකක් අපි තුන් ෆිල්ම් එකක් මොකක් හරි ෆිල්ම් එකක් අප්ලෝඩ් කරලා හිටන් Creative Commons වලට දානවා. ඒක අනිවාර්යෙන් ඒ කියන්නේ ඒක අප්ලෝඩ් කරන වෙලාවේ දාන්න පුළුවන්. ඒ අප්ලෝඩ් කරන වෙලාවට ඒ YouTube එකෙන් චෙක් කරන්නේ මේක මෙයාට අයිති වීඩියෝ එකක්ද නැද්ද කියලා. ඒක ඒගොල්ලන්ට ඒ වෙලේ කරන්න බෑ. අප්ලෝඩ් කරලා ටික කාලයක් යද්දි තමයි ඒ ෆිල්ම් එක අයිතිකාරය හරි වෙන කවුරු හරි නැත්තම් YouTube එකේ ඔටෝමැටික් චෙක් කරනකොට අහුවෙනවා මේ වීඩියෝ එක මෙයාට අයිති නැහැ කියලා. ඒත් එතකොට ඒක too late. දැන් අපි හිතමු මම common creative යටතේ ෆිල්ම් එකක් අප්ලෝඩ් කරනවා. ඊට විනාඩි 10කට පස්සේ ඔයා රිසර්ච් එකක් කරලා ඔයා මේ ෆිල්ම් එකට ඔයාට මේ ෆිල්ම් එක හම්බ වෙනවා කියන්නකෝ. මම දාපු ෆිල්ම් එක. ඒ ෆිල්ම් එක ඔයා අනිත් පැත්තට අරගෙන ඔයාගේ channel එකට අප්ලෝඩ් කරොත් මම අප්ලෝඩ් කරපු පළවෙනිය කරලා තියෙන්නේ වැරද්දක්. ඒක ඩවුන්ලෝඩ් කරලා දෙවනුවට අප්ලෝඩ් කරපු ඔයත් කරලා තියෙන වැරද්දක්. ඉතින් දෙන්නගේම account බෑන් වෙන තත්ත්වයක් තමයි ඒ විදිහට කල්පනා කරන්නේ නැතුව වීඩියෝ එකක් අප්ලෝඩ් කරාම. ගොඩක් වෙලාවට දැන් මේක අප්ලෝඩ් කරාට මේක තාම තියෙනවා. වීඩියෝ අප්ලෝඩ් කරාම ගොඩක් වෙලාවට account බෑන් වෙලා account suspend වෙලා වීඩියෝත් සම්පූර්ණයෙන්ම කළා දාලා ඔයාගේ account එක පව නැති වෙන්න පුළුවන්. channel එක බලන යාළුවෙක් මට link එකක් එවලා තිබුණා. මේ අයියේ කොහොමද මම මේ game එකක් ගැන වීඩියෝ එකක් අප්ලෝඩ් කරා Creative Commons. ඇයි මේ Google එකේ මට මේ email එකක් ආවේ මේ copyright ප්‍රශ්නයක් කියලා. මම ඒ වෙලේ ගිහිල්ලා බැලුවා මේ වීඩියෝ එක මොකද්ද කියලා. ඒක මොකද්ද car race ගැන game මොකක් හරි වීඩියෝ එකක් මං හිතන්නේ Need for Speed වගේ. එයා වෙන කෙනෙක් අප්ලෝඩ් කරපු එකක් Creative Commons තිබුණ නිසා එයත් ආයිත් අප්ලෝඩ් කරේ මල්ලිත්. ඒ වුණාට එතනදී වෙලා තියෙන ඉතින් ඒ පළවෙනියෙන් අප්ලෝඩ් කරපු කෙනා කරපු වැරද්ද නිසා මේ මල්ලිත් අමාරු වැටිලා තියෙනවා. Creative Commons කියලා හිතාගෙන අර පළවෙනි කෙනා දාපු වීඩියෝ එකෙන් දෙවෙනි මේ මල්ලිත් එක අප්ලෝඩ් කරලා තියෙනවා.
ඒක නිසා වීඩියෝ කරන්න කලින් එක පාට කල්පනා නොකර මේක කරන්න එපා පැත්තෙන් අරගෙන අනිත් පැත්තට අප්ලෝඩ් කරනකොට පොඩ්ඩක් කල්පනා කරන්න මේ වීඩියෝ එක ඇත්තටම මේ දාපු කෙනාට අයිතිය තියෙනවද එහෙම නැත්නම් එයාට අයිතියක් නැද්ද කියලා. එහෙම අයිතිය නැත් ඒ කියන්නේ මොකද එහෙම හිතන්නේ නැතුව කරොත් එහෙම අපේ මේ යාළුවෝ කියපු විදිහට ගොඩක් වෙලාවට ඕගොල්ලන්ගේ account ban වෙන්න පුළුවන්. අන්න ඒක තමයි තියෙන එකම රිස්ක් එක. එහෙම නැතුව වෙන හරියටම creative commons තිබිච්ච වීඩියෝ එකක් අනිත් පැත්තට අප්ලෝඩ් කරා කියලා ඔයාගේ account එකට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ප්‍රශ්නයක් වෙන්න පුළුවන් එකම අවස්ථාව තමයි මම මේ පෙන්නපු අවස්ථාව. වෙන කවුරු හරි පළවෙනියෙන් අප්ලෝඩ් කරපු කෙනා කරපු වැරද්දක් නිසා අනික් අයකට අහු වෙලා creative commons කියලා හිතාගෙන අනික් පැත්තට අප්ලෝඩ් කරලා ඒගොල්ලන්ගේ account එකට මේක ප්‍රශ්නයක් වෙලා බලපාන්න තියෙන තත්ත්වය තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ අද මේ creative commons ගැන අපි ගොඩක් කතා කරා. ඔයගොල්ලන්ට තව නොතේරෙන දේවල් තියෙනවා නම් comment වලින් මට දාන්න. පළවෙනි වීඩියෝ එකට comment දැන්ට comment 450කට වැඩි ඇවිල්ලා තියෙනවා. මම මේ හැම එකටම උත්තර දීලා තව කීපයක් තියෙනවා මට උත්තර දෙන්න බැරි වෙච්ච. ඒ හැම එකටම මම උත්තර දෙන්න උත්සාහ කරනවා. ඔයගොල්ලන්ට තව ප්‍රශ්න තියෙනවා නම් අහන්න. අපේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. bell icon එකත් click කරන්න. අපි තව වීඩියෝ එකකින් හම්බ වෙමු.